අද වීඩියෝ එකේ පෙන්නන්නේ මේ වගේ හෙඩ්ෆෝන් ස්ටෑන්ඩ් එකක් හැදුවේ කොහොමද කියලා. මම කලින් වෝල් මවුන්ට් කරන්න පුළුවන් හෙඩ්ෆෝන් හෝල්ඩර් එකක් හදලා තියෙන්නේ. හැබැයි ඒකේ දැනටමත් හෙඩ්ෆෝන් එකක් තියෙනවා. මම තව හෙඩ්ෆෝන් එකක් පාවිච්චි කරනවා. අන්න ඒක තියෙන තැන තමයි දැනට මට නැත්තේ. ඒක එක්ක මේසුට තියෙනවා නැත්නම් මයික් ආම් එකේ තමයි දාලා තියන්නේ. ඉතින් ඒක නිසා තමයි අද වීඩියෝ එකේදී තව හෙඩ්ෆෝන් ස්ටෑන්ඩ් එකක් හදන්න ඉන්නේ. හරි මුලින්ම මේකේ බේස් එක තමයි හදන්නේ. බේස් එක මම හදන්නේ රවුමක් කැඩේට. ඒක නිසා ලී කැලක් කරගෙන අවශ්‍ය සයිස් එකට රවුන්ඩ් දෙකක් අඳගෙන තමයි කරන්න තියෙන්නේ. අවශ්‍ය විදිහට මාක් කරලා ඉවරෙන් පස්සේ ජිග්සෝ එකක් පාවිච්චි කරලා කපාගෙන තමයි කරන්නේ. බේස් එක මැද්දෙන් ලයිට් එකක් දාන නිසා තමයි මේ වගේ ලී කැලි දෙකක් අවශ්‍ය වෙන්නේ. ඒතර ලයිට් එක සෑන්ඩ්විච් කරන්න පුළුවන් මේ ලී කැලි දෙකෙන්. දැන් මේ බේස් එකේ ලයිට් එක වගේ තියෙන ලේයර් එකට මම පාවිච්චි කරනවා ප්ලෙක්සි ග්ලාස් එකක්. ඒ කියන්නේ මේකේ වීදුරු කැලක් වගේ ප්ලාස්ටික් එකක්. ප්ලාස්ටික් ලේයර් එක කපගන්න පාවිච්චි කරන්නේ ජිග්සෝ එක. හැබැයි මම හිතන්නේ මේකේ ස්පීඩ් එක පොඩ්ඩක් වැඩි මම කපනකොට මොකද මේක කපන ගාම රත් වෙලා ආයෙ ඒකට ඇලෙනවා. අන්න ඒක නිසා තමයි කපන කෙලි මම ඒ වෙලාවෙම අතින් ගලවන්නේ. මම හිතන්නේ ස්පීඩ් එක අඩු කරලා try කරොත් එහෙනම් මීරට හොඳ වෙයි කියලා. මොකද එතකොට හීට් එක හැදෙන එක අඩු වෙනවනේ. හරි දැන් මේ ලී ප්ලාස්ටික් සෑන්ඩ්විච් එක ටෙම්පරරි හයි කරගන්න ඕන නිසා මම මැදින් මේක ස්ක්‍රූ කරගන්නවා. ප්ලාස්ටික් කැල කපද්දි මම පොඩ්ඩක් වැඩියෙන් තියලා තමයි කැපුවේ. දැන් කරන්නේ ඒක පොඩ්ඩක් ට්‍රිම් කරගන්න එක. නැත්තම් සෑන්ඩ් කරන්න ගියොත් එහෙම ගොඩක් වෙලා සෑන්ඩ් කරන්න වෙනවා ඒක. බේස් එක හරියටම සෙට් කරගන්න මම ස්ක්‍රූස් තුනක් පාවිච්චි කරනවා. ස්ක්‍රූ කරන්න කලින් ප්‍රී ඩ්‍රිල් කරනකොට බලන්න ඕනේ ඩ්‍රිල් බිට් එකේ දිග. අවශ්‍ය නම් බිට් එකේ පොඩි මාක් එකක් දාගන්න පුළුවන්. නැත්තම් බිට් එක දිග වැඩි වුණොත් එහෙම අනිත් පැත්තේ මතුවෙන්න පුළුවන් ඒක. මේ විදිහට ප්‍රී ඩ්‍රිල් කරන්නේ නැත්තම් නිකම්ම ස්ක්‍රූ කරන්න හදුවොත් එහෙම ලී ක්‍රැක් වෙන්න පුළුවන්. ප්‍රී ඩ්‍රිල් කරද්දී හරි බිට් එක තෝරගන්න එක ෂුවර් නැත්තම් බිට් එක අරගෙන ස්ක්‍රූ එක උඩින් ඉස්සලා මේ විදිහට තියන්න. එතකොට ස්ක්‍රූ එකේ දත් ටික වගේ තියෙන එක මෙන්න මේ විදිහට පේන්න ඕනේ. ඒ කියන්නේ බිට් එකේ ස්ක්‍රූ එකේ මැද කැල විතරයි කව වෙන්නේ. ස්ක්‍රූ එකේ දත් ටිකක් පේන්නේ නැහැ කියන්නේ බිට් එක ලොකු වැඩි. මගලක තියෙන ස්ක්‍රූස් පොඩ්ඩක් විතර දිග වැඩි. ඒක නිසා මම මිනි ග්‍රයින්ඩර් එක පාවිච්චි කරලා පොඩ්ඩක් ඒක ට්‍රිම් කරගන්නවා. ඊළඟට කරන්න තියෙන්නේ බේස් එක පොඩ්ඩක් සෑන්ඩ් කරගන්න එක. සෑන්ඩ් කරගන්න මම මුලින් පාවිච්චි කරන්නේ ඔබිටල් සෑන්ඩ් එකක්. හැබැයි ඒකෙන් සෑන්ඩ් කරනකොට ටිකක් වෙලා යනවා. ඒක නිසා මැද්දෙන් ආයෙ දිග යනියක් දැම්ම මේක ඩ්‍රිල් එකට හයි කරන්න පුළුවන් වෙන්න. එතකොට ඩ්‍රිල් එක පාවිච්චි කරලා මට පුළුවන් මේක සෑන්ඩ් කරගන්න ලේසියෙන්ම. මම මේ කරන විදිහට සෑන්ඩ් කරගන්නවා නම් මේකට කෝඩ්ලස් ඩ්‍රිල් එක පාවිච්චි කරන්න එපා. මොකද කෝඩ්ලස් ඩ්‍රිල් එකේදී ට්‍රිගර් එක රිලීස් කරපු ගමන් ඒක ටක් ගාලා නවතිනවා. ඒතර මෙහෙම බර එක සැරේ නවතිනකොට ඩ්‍රිල් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. වයර් එකේ තියෙන සාමාන්‍ය ඩ්‍රිල් වල එහෙම බ්‍රේක් සිස්ටම් එකක් නැහැ. ඒක නිසා ට්‍රිගර් එක රිලීස් කරා කියලා ඒක නවතින්නේ නැහැ ඉක්මනට. ඒක සාමාන්‍ය විදිහට කරකිනවා. ඒක නිසා තමයි වයර් එකක් තියෙන සාමාන්‍ය ඩ්‍රිල් එක පාවිච්චි කරන්නේ මෙතනදී මම. හරි දැන් සෑන්ඩ් කරලා ඉවරෙන් පස්සේ මේ විදිහට තමයි මේක පේන්නේ. මේකේ ඔක්කොම ලේයර්ස් ටික දැන් එක සමාන විදිහට තමයි තියෙන්නේ. ඒතර දැන් අපි අතින් ඇල්ලුවොත් එහෙම අර එජ් එකක් වගේ මේක දැනෙන්නේ නැහැ අතර. ඊළඟට මේක මැදින් තියෙන ආම් එක වගේ හදන මම පාවිච්චි කරනවා PVC බටයක්. PVC බට කැල ලී බේස් එකට හයි කරගන්න හිලක් විද ගන්න ඕනේ. ඒක නිසා සයිස් එක මැනගෙන බේස් එකේ එක මාක් කරගත්තා මම. දැන් මෙච්චර ලොකු හිලක් විදින තරම් ඩ්‍රිල් බිට් එක මම ළඟ නැහැ. ඒක නිසා දැනට තියෙන ලොකුම ඩ්‍රිල් බිට් එකේ හිලක් විදලා ජිග්සෝ එක පාවිච්චි කරලා තමයි මේක ලොක් කරගත්තේ. ඊළඟ මිනි ග්‍රයින්ඩර් එක පාවිච්චි කරලා ඒක හරි ගානටම කපා ගන්න. දැන් මෙච්චර දෙයක් කරන්න ඕනේ නැහැ. තව වෙලා යන්න නිසා තමයි මම මෙතනදී ටූල්ස් තුන පාවිච්චි කරලා මේ හිල විදගත්තේ. ඒත් මේක ලී මොල් වලට දුන්නායින් පස්සේ ඒගොල්ලන්ට කියලා විද ගන්න පුළුවන්. එහෙම නැත්නම් හරි බිට් එක ගත්තායින් පස්සේ ඒගොල්ලන්ම කරගන්න පුළුවන්. උඩ තියෙන ලී කැලේ කරා වගේම දැන් යට ලීයත් මම මේ විදිහටම හදා ගන්නවා. හැබැයි යට එකේදී විදිනකොට සම්පූර්ණයෙන්ම බට එහා පැත්තට යන්නේ නැති වෙන තමයි ඒක විදගන්නේ. දැන් බලමු ලයිට් කැල හදන එක. මේකට පාවිච්චි කරන්නේ මේ වගේ normal RGB strip එකක්. මේ වගේ LED strips ගන්නකොට මම ඉස්සරහට කියලා තියෙන දෙයක් තමයි waterproofing තියෙන එක ගන්න එපා. මොකද waterproofing එකේදී සිලිකන් වගේ එකක් එනවා. ඒක කාලයක් යනකොට කහ වෙනවා. කන්ට්‍රෝල් එක විදිහට පාවිච්චි කරන්නේ Bluetooth කන්ට්‍රෝල් එකක්. මේකට හේතු දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි IR කන්ට්‍රෝලර්ස් වලට වඩා Bluetooth කන්ට්‍රෝල් එකේ size එක අඩුයි. අනිත් එක තමයි IR කන්ට්‍රෝල් එක යූස් කරනවා නම් ඒකේ IR sensor එකකුත් තියෙනවනේ. ඒතර ඒකත් කොහේ හරි ලී ආසේ ඔබන්න ඕනේ. ඒක නිසා තමයි මෙතනදී Bluetooth කන්ට්‍රෝල් එක පාවිච්චි කරන්නේ මම. කන්ට්‍රෝල් එකේ size එක තව ටිකක් පොඩි කරගන්න ඕන නිසා මේකේ වටේට තියෙන රබර් වගේ කවර් එක මම අයින් කරගන්නවා. පුළුවන් තරම් පොඩි වෙන තරමට තමයි මේක හොඳ. ඊළඟට ලී බේස් එකේ යට කෑල්ලේ මේක දාන්න පුළුවන් තරම් රෆ්ලි මාක් කරගන්නවා. අවශ්‍ය විදිහට මාක් කරගත්තෙන් පස්සේ මිනි ග්‍රයින්ඩර් එක පාවිච්චි කරලා ඒ මාක් කරපු කෑල්ල කපා ගන්න ඕනේ. මේකට පාවිච්චි කරපු බිට් එකේ ලින්ක් එකත් මම ඕනනම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මිනි ග්‍රයින්ඩර් එකක් වෙන්න ඕන නම් මේක ඩ්‍රිල් එකට දාලා පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඒතර මේ විදිහට තමයි මම මේ කපා ගත්තේ. LED control එකයි ඒකේ DC jack එකයි දාන තැනයි මැද්දෙන් ඩෝනට් එකක් වගේ කැපුවා ඒක LED strip එකට. plexiglass කෑල්ලේ thickness එක මිලිමීටර 6යි. ඒතර ලයිට් එක ඊට වඩා පොඩ්ඩක් විතර ලොකුයි. ඒක නිසා තමයි මේ විදිහට ඩෝනට් එකක් හැටියට කපලා තියෙන්නේ.
මේක වය කරගන්න තමයි දැන් තියෙන්නේ. මෙතනදී කිසිම කනෙක්ටර් එකක් පාවිච්චි කරනද කෙලිම එක පාස ගන්න. මොකද එතකොට තව ටිකක් මේක ඉඩ ප්‍රමාණය ඉතුරු වෙන හින්දා. දැන් මේක හරියටම හයි කරගෙන කලින් ඉස්සෙල්ලා ටෙස්ට් කරගන්න ඕනේ වැඩ කරනවද කියලා. නැත්නම් පාසේ ගලවන්න ගියොත් එහෙම අමාරු වෙනවා ඒක. මෙතනදී කන්ට්‍රෝල් එක ලොකුට අලව ගන්න අවශ්‍යතාවයක් නැහැ. උනාට DC ජැක් එක තමයි හොඳට අලව ගන්න අවශ්‍ය. ප්ලාස්ටික් කෑල්ලේ මැද වැඩියෙන් කපාගත්ත ලයිට් එක දාන්න පුළුවන් විදියට. මෙහෙම සයිඩ් එකේ ලයිට් එක දාද්දි පොඩ්ඩක් විතර හොට් ස්පොට් වගේ එනවා. හැබැයි ඒක ලොකුටම අවුලක් නැහැ. අනිත් එක තමයි මේ විදියට දානකොට මේකේ බ්‍රයිට්නස් එක ගොඩක් වැඩි. අන්න ඒක නිසා තමයි මේ විදියට ලයිට් එක සයිඩ් එකෙන් දැම්මේ. ලේයර්ස් ඔක්කොම හයි කරන්න කලින් ලී කැලේ වල ඇතුළු පැත්ත සුදු පාටින් පේන්ට් කරගන්නවා. ඒතර ලයිට් එකේ බ්‍රයිට්නස් ගතිය චුට්ටක් විතර වැඩි වෙනවා. ආයෙසරක් එකපාර ටෙස්ට් කරගත්තයින් පස්සේ බේස් එකේ වැඩ ටික දැනට ඉවරයි. ඊළඟට හදන්න තියෙන්නේ හෙඩ්ෆෝන් එක තියෙන කෑල්ල. දැන් මේකට මම ඩිසයින් කීපයක් try කරලා බැලුවා. ඒ වුණාට ලොකුට කැමැත්තක් උනේ නැහැ ඒවට. අන්තිමට හිතුවා මේ වගේ සිම්පල් ඩිසයින් එකක් try කරලා බලනවා කියලා. ලී කැලේ ඩිසයින් එක අවශ්‍ය කරලා ඇඳගත්තයින් පස්සේ ජිග්සෝ එක පාවිච්චි කරලා රෆ් විතර කපා ගන්නවා මුලින්ම. ඊළඟට මිනි ග්‍රයින්ඩර් එක පාවිච්චි කරලා තමයි මේක හරියට හැඩයට හදාගන්නේ. මේක යට කැල හදාගත්ත PVC බටේ ඇතුළට දාන්න පුළුවන් විදියට. ඒතර කිසි බයක් නැතුව හෙඩ්ෆෝන් එකක් තියෙන පුළුවන්. මොකද මෙතනින් මේක ගැලවෙන්නේ නැති හින්දා. අවශ්‍ය ගානට බටේ කපලා ඔක්කොම කැල ටික සෙට් කරගන්න තමයි දැන් තියෙන්නේ. මම ඉස්සෙල්ලම ගම් ගන්න තුන නිකන් ෆිට කරලා බැලුවා මේක ඔක්කොම අවුලක් නැතුව ෆිට වෙනවද කියලා. හරියට කන්ෆර්ම් කරගත්තයින් පස්සේ තමයි ගම් ගාලා අලවගත්තේ. තව පොඩි දෙයක් තමයි මේකේ බේස් එකට ස්ක්‍රූස් තියෙන නිසා මේස් එක උඩ ෆ්ලැට් තියෙන පොඩ්ඩක් අමාරුයි. ඒක නිසා A4 ෆෝම් ෂීට් එකෙන් මේක යටට දාන්න ෆෝම් රින් එකක් හදන්න අවශ්‍ය නැහැ මට. දැන් ස්ක්‍රූ හෙඩ් එක තව ටිකක් ලී ඇතුළට දාන්න තිබ්බ තමයි. ඒ වුණාට මේ වගේ ෆෝම් එකෙන් රවුමක් හදලා දාන එක ඊට වඩා හොඳයි කියලා හිතුණා මට. මොකද මේස් එක උඩ එහෙම තිබ්බෙන් පස්සේ මේසේ හීරෙන්නේ නැහැ මේකට. අන්තිමට කරන්න තියෙන ලී කැල් ටික ෆිනිෂ් කරගන්න එක. මේකට water based all in one wood finish එක තමයි මම පාවිච්චි කරන්නේ. මම wood finish කරන්න එච්චර ලොකුට දන්නේ නැහැ. ඉස්සර පාවිච්චි කරා තින දාලා මොකක් හරි එකක් ඒකෙන් එච්චර හරි ගියේ නැහැ මට එපා වුණත් එක wood finish කරන එක. ඒක නිසා තමයි මම මේ water based all in one එකක් use කරන්නේ. මොකද මේක පාවිච්චි කරන්න ලේසි. බොටල් එකේ තියෙන instructions වලට තමයි මම මේක finish කරගත්තේ. ඒතර foam ring එක අලවගත්තන් පස්සේ මේක වැඩ ටික ඉවරයි. මේ ප්‍රොජෙක්ට් එකට පාවිච්චි කරේ 12 volt LED strip එකක් නිසා මේකට 12 volt DC power supply පාවිච්චි කරන්න තියෙන්නේ. එහෙම නැත්නම් USB to 12 volt adapter එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම දැනට පාවිච්චි කරන්නේ එහෙම එකක්. අන්න ඒකේ link එකත් මම උනම් පළවෙනි දාලා තියෙනවා description එකේ. Bluetooth controller පාවිච්චි කරපු නිසා මේකට control කරන්න app එකක් අවශ්‍යයි. මේකෙන් පුළුවන් light එක basic විදිහට control කරන්න, colors change කරන්න පුළුවන්, brightness change කරන්න පුළුවන්, patterns දාන්න පුළුවන්, colors එක එක විදිහට change වෙන්න. මේ headphone stand එක හදන්න පාවිච්චි කරපු දේවල් ඔක්කොගෙම links ටික මම පල්ලේ description එකේ දාලා තියන්නම්. ඉතින් ඔය ටික තමයි මට මේ වීඩියෝ එකේදී කියන්න සහ පෙන්නන්න තියෙන්නේ. වීඩියෝ බලුවට ගොඩක්ම ස්තුතියි සහ මේ channel එකේ කරන වීඩියෝස් වලට කැමති නම් subscribe කරලා support කරන්න channel එකට. එතකොට මේ වගේ වීඩියෝස් තවත් මට ඉස්සරහදී ගේන්න පුළුවන් ඔයගලන්ට.